ඔයාලා Chrome එකෙන් විසිට් කරන ඕනම වෙබ් පේජ් එකක් ඩිෆෝල්ට්ම ඩාර්ක් මෝඩ් එකෙන් පෙන්වන විදිහට හදන හැටි මම ඔයාලට අද මේ වීඩියෝ එකෙන් පෙන්නනවා. ඉතින් මම ඔයාලට උදාහරණයක් විදිහට මුලින්ම සයිට් තුනක් අරන් පෙන්නන්නම්. ඔයාලා බලා ගන්න බලන්න මේ සයිට් තුනම මේ වෙලාවේ ලයිට් මෝඩ් එකෙන් තමයි පෙන්වන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ Chrome එකේ URL box එකේ Chrome flags වලට යන URL එක enter කරගන්න. මේ විදිහට Chrome flags වලට ඔයාලට යන්න පුළුවන්. මේ විදිහට Chrome flags වලට ගියාට පස්සේ ඔයාලට උඩම තියෙන search flags කියන search box එකේ auto dark mode කියන option එක select කරගන්න ඕනේ. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මෙතන පෙන්නනවා auto dark mode for web contents කියන option එක. මෙතන ඔයාලට defaultම වැඩිලා ඇත්තේ default කියන option එක. ඔයාලට ඒක වෙනස් කරගන්න ඕනේ enable කියන option එකට. එම enable කියන option එකට මාරු කරලා පස්සේ ඔයාලා මෙතන relaunch කියන බටන් එක ක්ලික් කරගන්න ඕනේ. ඒ විදිහට relaunch කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලා ආයෙත් ඒ mod එක default විදිහට select කරගන්න කම්ම ඔයාලා visit කරන හැම web page එකක්ම මෙන්න මේ විදිහට dark mode විදිහට convert වෙනවා. මෙතෙන් පස්සේ ඔයාලා select කරන හැම web page එකක්ම ඔයාලට බලා ගන්න පුළුවන් dark mode එකේ. ඉතින් අන්න ඒ විදිහට තමයි ඔයාලා visit කරන හැම web page එකක්ම dark mode default වැඩෙන විදිහට Chrome එකෙන් adjust කරගන්න.